අපි බුදුන්ට වඳින්න ඕනේ. බුදුන්ට වඳින්න ඕන ධර්මය දැකලා ධර්මය තුලින් මොකද්ද? ශාස්තෘ ගෞරවයට. හැබැයි අපි අද බුදුන්ට වඳින්නේ මොකට? විභාගෙ පාස් කරගන්න නේ. එහෙම නැත්තම් ව්‍යාපාරේ සාර්ථක වෙන්න. තවත් විවිධ විවිධ අලකලංචි වලට නේ. ගිහිල්ලා මලක් පහනක් පූජා කරලා ඉල්ලනවා, ස්වාමීනි මං පුදුම දුකක ඉන්නේ, මගේ ගෑනු ළමයා තරහ වෙලා යාළු කරලා දෙන්න. දැන් බුදුන්ගෙන් ඉල්ලන ඒවා. එතකොට අපි කල්පනා කරන්න ඕන බුදුන්ගෙන් ලැබෙන්නේ සරණ. බුදු සරණ ලැබෙන්න නම් අවබෝධයට පත් වෙන්න ඕන. දෙයියන්ගෙන් පිහිට ලැබෙන්නේ නේ. ඒක දෙයියන්ගෙන් ඉල්ල ගන්න.